ඔයාලා හොයාගෙන ඔන්න කිඹුලෙක් හොයාගෙන ආවා. කිඹුලෙක් තාම නෑ සෙට් උනේ. බලමු අපි කිඹුලෙක් හොයාගමු. ඉතින් මේ හැක්ම ගාව කිඹුලු ඉන්නවා කියලා කියලා තියෙන බහින්නවත් එපා කිව්වා. දැන් චුට්ටක් බැස්ස පල්ලෙහාට. මෙතන මේ ආරම ඔයම තනිකරම කොටු කරලා මේ තියෙන පොට්ටයක් මේක. මේ ගල් බැම්මක් ගහලා මේ කූඩුලා එයාට වතුර ගන්න තියෙන තැන. මෙතන මේ දරුණු කිඹුලු ඉන්නවා කියලා බහින්නත් එපා කිව්වා. ඉතින් මාමා කෙනෙක් හම්බෙලා. මේ වැස්සකින් ඕගොල්ලන්ට පෙන්නන්න ඕන හින්දාමයි. මගේ YouTube එකෙන් යාළුවෝ ගොඩක් බලනවා මගේ වීඩියෝ මං බලනවා. දන්න බලනවා කියලා. ඒ හින්දා මේ දැම්මේ. බැස්සේ නෑ මේ. ටික දුර බැස්සේ මං. ආපහු ගිහලා පල්ලෙහාට බලමු කිඹුලෙක් බලමු. මම ඔයගොල්ලන්ට කිඹුලෙක් පෙන්නනවද? හෙන කට්ටක් කාලා මේ ඉන්නේ. කිඹුලෙක් පෙන්නන්න. අපි බලමු කිඹුලෙක් හොයාගන්න කොහෙන් හරි. මට කිඹුලෙක් පෙන්නන්න. එහා පැත්තේ වෙල් යායක් පේනවා. මේ වෙල් යායක් පේන්නේ. මං ඔහොම වීඩියෝ එක නවතිනවා මේ මං ඉස්සරහට යනවා කිඹුලු බලන්න දාන්නම්.